ඔයා යාළුවා වෙන්න ගෑනු ළමයාත් පෝසත් හැබැයි සයිකෝ ෆැමිලි එකකින් ආපු කෙනෙක් වුණොත් ඔයා මොකද කරන්නේ? ගයිස් අද මම අරගෙන ආවේ අන්තිමට ඇඟ හිරි වැටිලා යන එන්ඩ් එකක් තියෙන 2017 රිලීස් වුණ Get Out කියන සුපිරිම සුපිරි horror mystery and thriller movie එක. ඒකේ කතාව මෙහෙමයි. ක්‍රිස් කියලා කළු ජාතික පිරිමි ළමයෙක් ඉන්නවා. මෙයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් රෝස්, මෙයා සුදු ජාතික ගෑනු ළමයෙක්. ඉතින් දවසක් මේ රෝස් ක්‍රිස්ව එයාගේ දෙමාපියන්ට මුණ ගස්සන්න ඕනේ කියලා එයාගේ ගෙදර එක්කන් යනවා. ඉතින් මේ ගෙදර ඉන්නේ රෝස්ගේ අම්මයි තාත්තයි මල්ලි තව ගෙදර වැඩ කරන කළු ජාතික පිරිමි කෙනෙක් හා ගෑනු කෙනෙක්. මේ ගෙදර මිනිස්සු හරිම වෙනස්, මොකක්දෝ අභිරහස් අద్භූත දෙයක් මේ ගෙදර තියෙනවා කියලා මෙයාට තේරෙන්න පටන් ගන්නවා. පහුවදා මේ ගෙදර ලොකු සාම්ප්‍රදායික සාදයක් පැවැත්වෙනවා. මේකට එන්නේ ඔක්කොම වයසක සුදු ජාතික මිනිස්සු. ඉතින් මේ මිනිස්සු ක්‍රිස් දිහා බලන්නේ හරිම අමුතු විදියට සමහරු මෙයාව අල්ලලා කරලත් බලනවා හරියට කඩේකට ගිහින් බඩුවක් ගද්දි ඒ භාණ්ඩේ ක්වොලිටි එක චෙක් කරනවා වගේ. ඇත්තටම මෙතන සාම්ප්‍රදායික සාදයක් නෙමෙයි වෙන්දේසියක් තමයි වෙන්න හදන්නේ. ඉතින් අපි මේ මූවි එකෙන් බලමු ක්‍රිස්ට මේ මර උගුලෙන් බේරෙන්න පුළුවන් වෙයිද කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාගෙන යන ගමන් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.